Right, ඉතින් welcome to Ceylon Tech Tube. ඔන්න අලුත් වීඩියෝ එකකින් අදත් අපි ඔයාලව හම්බ වෙලා තියෙනවා, ඇවිල්ලා තියෙනවා channel එකෙන් ඔයාලා හැමෝම ළඟට. ඉතින් මේ වෙනකොට channel එක subscribe කරපු නැති කට්ටිය ඉන්නවා නම් ඉක්මනින් ගිහලා channel එක subscribe කරන්න. videos ගොඩක් තියෙනවා. videos බලන්න, comment කරන්න, like කරන්න, share කරන්න. ඒ වගේම Facebook එකේ තියෙන Ceylon Tech Tube page එක අනිවාර්යෙන් like කරන්න අමතක කරන්න එපා. right, ඉතින් අද අලුත් title එකක්, අලුත් දෙයක් මෙතන කතා කරනවට වඩා ටයිටල් එකෙන් ඔයාලා දන්නවා කතන්දරේ. වීඩියෝ එක ඇතුළටම ගිහිල්ලා බලමු කොයි විදිහටද මේක සිද්ධ වෙන්නේ, මොකද්ද මේ අලුත් කතන්දරේ කියන එක. right, එහෙනම් රැඳිලා ඉන්න, ඉස්සරහට යමු වීඩියෝ එකේ Ceylon Tech Tube. right, ඉතින් ඔන්න වීඩියෝ එක ඇතුළට කට්ටියම පිළිගන්නවා. දැන් මේ කතා කරන්න යන්නේ අලුත් අප්ඩේට්ස් වලින් පස්සේ WhatsApp එකේ පහුගිය දවස් කීපයක් ඇතුළත, එහෙම නැත්නම් පහුගිය මාස කීපයක් ඇතුළත ගොඩක් විවිධ අප්ඩේට්ස් WhatsApp එකේ අපිට දැක ගන්න ලැබුණා. ඉතින් ඒකෙන් විශේෂ වෙච්ච එකම අප්ඩේට් එක, එහෙම නැත්නම් ෆීචර් එක අලුතෙන් enable වෙච්ච chat lock. මොකද්ද මේ chat lock කියලා කියන්නේ? chat lock කියලා කියන්නේ සාමාන්‍යයෙන් වචනේ දින තේරුමම තමයි. ඒ කියන්නේ ඔයාලගේ sensitive chat එකක්, එහෙම නැත්නම් ඔයාලගේ ගොඩක් personal chat එකක් ඔයාලට WhatsApp එකේ lock කරන්න පුළුවන් biometrics වගේ දේවල් use කරලා, biometrics use කරලා. විශේෂයෙන් ඔයාලගේ key finger thumb print එක, එහෙම thumb lock එකක්, එහෙම නැත්නම් facial lock එකක්, face lock එක, ඒ වගේ දෙයකින් පුළුවන් ඔයාලගේ chat එක lock කරන්න. එහෙම නැත්නම් hidden කරලා දාන්න. ඉතින් අපි බලනවා කොයි විදිහටද මේ ෆීචර් එක ඇක්ටිවේට් වෙලා තියෙන්නේ, ඒක කොයි විදිහටද අපි යූස් කරන්න කියලා. ඉස්සෙල්ලා ඔයාගේ අවශ්‍ය කන්ටැක්ට් එක ඔයා සිලෙක්ට් කරගන්න මේ විදිහට. මම මෙතනදී සිලෙක්ට් කරගෙන තියෙනවා කන්ටැක්ට් එකක්. ඊට පස්සේ කන්ටැක්ට් එකේ අපිට පුළුවන් ඉන්ෆර්මේෂන්ස් වලට යන්න. කන්ටැක්ට් ඉන්ෆර්මේෂන්ස් වලට ගියාට පස්සේ ඔයාලට පේනවා ඔයාලගේ මේ මම පාවිච්චි කරන ෆෝන් එකේ Apple ෆෝන් එකක් නිසා මේ විදිහට පෙන්වන්නට මේක ඔයාලගේ Android ෆෝන්ස් වලදී මේක සමහර විට සමහරට වෙනස් වෙනවා. ඒ කියන්නේ look and feel එක වෙනස් වුණාට ඔයාලා යන්න ඕන කොහොම හරි contact info එකට. contact info එකට ගියාට පස්සේ ඔයාලට මෙතනදී පේනවා chat lock කියන option එක. ඉතින් chat lock කියන option එක ඔයා open කරගත්තට පස්සේ ඔයාලට මෙතනදී පේනවා ඔයාලගේ biometrics open කරගන්න තියෙන විදිහ. right, ඉතින් මෙතනදී ඔයාලට පේනවා කොයි විදිහටද ෆෝන් එක ඔයාගේ chat lock එක activate කරන්න සැරසිලා ඉන්නේ කියන එක. දැන් මෙතන තියෙනවා මේකේ විදිහට, මේ මොබයිල් එකේ විදිහට lock this chat with face ID. අපිට මෙතනදී තියෙන්නේ face ID එක. ඉතින් මේක face ID එකෙන් තමයි මෙතනදී lock කරන්න මෙයා අපිට පෙන්වන්නේ. දැන් ඔයාලගේ මොබයිල්ස් වල තියෙනවා නම් thumb locks, එහෙම නැත්නම් finger locks තියෙනවා නම් ඒ finger locks මෙතෙන්ට activate වෙනවා අනිවාර්යයෙන්ම. ඉතින් face IDs තියෙනවා නම් face IDs, face locks තියෙනවා නම් ඒවා ඒ දේවල් මෙතෙන්ට activate වෙනවා. දැන් අපි මෙතනදී face ID එක තමයි මෙතනදී අපි පාවිච්චි කරන්නේ. ඉතින් දැන් අපි මේක tap කරලා open කරාම මෙන්න මේ විදිහේ notification එකක් නැත්නම් pop up එකක් එනවා. this chat is now locked, you can find it locked in the chat tabs. එතකොට අපිට මෙතනදී view කරලා බලන්න පුළුවන්කම තියෙනවා. right, lock chat කියන එක මෙන්න මේ විදිහට පෙන්නනවා. එතකොට අපි මේක බලන්න ගියොත් එහෙම lock chat කියන list එකේ, එහෙම නැත්නම් අපේ contact list එකේ lock chat කියලා අපි මෙහෙම scroll කරාම පහළට අපිට පෙන්නනවා locked chat. ඒක අපි tap කරාට පස්සේ අපේ අර biometrics scan එකෙන් පස්සේ අපිට lock කරපු chats එක ඔක්කොම මෙතනදී පෙන්නනවා. right, ඉතින් ඕක තමයි newly added feature එක WhatsApp වල. ඔන්න ඔය දේවල් ටික තමයි අද කතා කරන්න තියෙන්නේ මේ WhatsApp එක ගැන. ඉතින් WhatsApp එකේ අලුත් updates උත් එක්ක අපි තව ඉස්සරහට බලමු තව අලුත් updates මොනවද එන්නේ කියලා WhatsApp එකේ සහ ඇතුළු අනිකුත් apps වල. එහෙනම් දැනට අපි නවතිනවා. ඉස්සරහට තවත් ලස්සන වීඩියෝ එකකින් දැනුම ගොඩක් අරගෙන එනකම් දැනටම විදිනවා Ceylon Tech Tube. ජය වේවා, සුබ දවසක් සියලු දෙනාටම.